අද මම අපේ පුංචි දුවලා පුතාලා ගොඩාක් ආස කරන රෙසිපි එකක් කරන්න හදන්නේ බටර් කප් කේක්. ඔයගොල්ලෝ දන්නවා මේ වෙන විට ලෝකේ පුරාම කප් කේක් කියන දෙයට ලොකු ඉල්ලුමක් තියෙනවා. විශේෂයෙන්ම බර්ත්ඩේ පාටි එකක එහෙම වෙලාවට බර්ත්ඩේ කේක් එක පොඩියට හැදුවත් ඒ වටේට ලස්සනට ඩෙකොරේට් කරපු කප් කේක් තියෙනවා. ඒක නිසා දැන් ගොඩක් අය කප් කේක් හදන්න හරි උනන්දුයි. අද මම බටර් කප් කේක් එක කියලා දෙන්නේ. ඇත්තටම බටර් කප් කේක් කියලා කිව්වට මම ඔයගොල්ලන්ට හැමදාම කියන වගේ මම බටර් නෙමෙයි යූස් කරන්නේ. මොකද බටර් යූස් කරන්න කිව්වොත් ලොකු මුදලක් යන ඔයාලට මම ඒක හන්දා මාගරින් තමයි පාවිච්චි කරන්නේ. ලොකු මුදලක් තියලා කේක් හදන්න කිව්වොත් කේක් හදන්න ඉගෙන ගන්න දරුවෝ කේක් හදන්න ඉගෙන ගන්න නෑ ඇත්තටම. දැන් මම ඔයාලට ඉන්ග්‍රීඩියන්ට්ස් ටික පෙන්නන්නම්. මුලින්ම මාගරින් මේ වෙනකොට ඔයාලට බටර් යූස් කරන්න පුළුවන් නම් බටර් යූස් කරන්න වඩා හොඳයි. බටර් ගන්න පුළුවන් නම් මෙතන තියෙන්නේ මම පිටි කරගන්නකු සීනි, බිත්තර, පාන් පිටි, baking powder, vanilla, baking soda, කිරි ටිකක්. බලමු අපි ළඟට කප් කේක් එක හදාගන්න ආකාරය. මුලින්ම මම අපේ මාගරින් ටිකක් බීට් කරගන්නවා. මේක room temperature එකේ විනාඩි 10ක් 15ක් විතර තියෙන්න ඕන. ඔයාලට මගේ බටර් කේක් වීඩියෝ එක බලුවොත් ගොඩක් සාර්ථකව මේක කරගන්න පුළුවන්. මම සවිස්තරව බටර් කේක් වීඩියෝ එකේදී කේක් එකක් හදාගන්න හැටි කියලා දීලා ඇති. මට පේනවා ඇති මම මාගරින් ටික බීට් කරගන්නපු ප්‍රමාණය. දැන් මෙන්න මේ ප්‍රමාණයට ආවම අපි සීනි ටික මේකට එකතු කරනවා. සීනි ටික එකතු කරලා මේක ආයි බීට් කරනවා. මෙන්න මේ ප්‍රමාණයට සීනි බටර් දෙක බීට් වුණාට පස්සේ අපි බිත්තර එක දාලා බීට් කරගන්නවා අයිම. අපි කේක් හදනකොට පළවෙනි පියවර තමයි පිටි ටික බේකින් පවුඩර් බේකින් සෝඩා එකතු කරලා හලා ගන්න එක. අපි පිටි ටික මේකට දාලා ඊට පස්සේ බේකින් පවුඩර් ටික එකතු කරගන්නවා. ඊළඟට බේකින් සෝඩා ටික එකතු කරගෙන අපි මේක පරිස්සමට හලා ගන්නවා. දැන් මම පිටි ටික හලාගත්තා. පිටි ටික හලාගෙන පැත්තකින් තියලා අපි ඊළඟට oven එක preheat දාගන්න ඕනේ මේ වෙලාවේ. celsius අංශක 180ට oven එක preheat කරගන්න විනාඩි 10ක්. ඒ විනාඩි 10 ඇතුළත අපි කේක් එක බීට් කරලා ඉවර කරගන්නවා. මම දැන් බිත්තර 4ම දාලා බටර් සීනි එක බීට් කරගත්තා. ඊළඟට අපි හලාගත්ත පිටි වලින් ටික ටික දාලා
මේක බීට් කරගන්න. මෙතනින් පස්සේ ඔයා බීට් කරනකොට එක පැත්තකට කේක් එක බීට් කරා. මෙන්න මේ ප්‍රමාණයට අපේ පිටිබැට දෙක බීට් කරගත්තට පස්සේ මම මේකට ඇන්ඩා ටික එකතු කරගන්නවා. ඒ වගේම කිරිත් එකතු කරගන්නවා. විශේෂයෙන්ම කප් කේක් වල සොෆ්ට් ගතිය වැඩි වෙන්නේ අපි එකතු කරන කිරි ප්‍රමාණයට. දැන් පේනවා ඇති අපේ කප් කේක් එකේ පිටිවල පදම. මේක ටිකක් වෙට් කරන ගන්නට එනවා. මම ඔයාලට පෙන්නන්න ඊළඟට අපිට කප් කේක් හදන්න අවශ්‍ය වෙන පේපර් කප් කේක් කොළ කියලා කියනවා. දැන් වෙනදපලේ තියෙන ඇත්තටම වයිට් පාට වල මේ මාදිලියේ හරිම ලස්සන කප් කේක් කොළ මම කොළ වර්ග කීපයක් ගෙනාවා. මේ තමයි ලොකු ප්‍රමාණයෙන් විශාල කප් කේක් කොළ. මේ ප්‍රමාණයෙන් කුඩා පුංචි කප් කේක් කොළ. විශේෂයෙන් අයිසිං කරනවා නම් අපි කප් කේක් අවශ්‍ය වෙන්නේ මෙන්න මේ වගේ පුංචි කප් කේක්. මම කන්න ගන්නවා නම් ටිකක් ලොකු ඒවා මට ඊටත් වැඩි දෙයක් ඔයාලට පෙන්වන්න තියෙනවා මෙන්න මේ කප් කේක් කොළේ. ඔයාලට මතක ඇති මම දන්නේ ඔයා මම ඉපදිච්ච කාලේ ඉපදිච්ච කෙනෙක්ද කියලා. අපි පුංචි කාලේ මේ කප් කේක් කියලා දෙයක් ඇත්තටම තිබුණේ නැහැ. බේකරි වල තේ කඩවල එහෙම තිබුණා ස්පන්ජ් කියලා. මම දන්නේ ස්පන්ජ් කියන නම කොහොමයි තියෙච්ච එකක්ද කියලා. සමහරට ස්පන්ජ් නිසා වෙන්න පුළුවන්. මෙන්න මේ කොළවල තමයි අපි පුංචි කාලේ කාපු කප් කේක් හදලා තියන්නේ. මම මේක ගෙනාවේ ඇත්තටම ඔයාලට පෙන්නන්න. මේ තියෙන්නේ ඊළඟට අපි කප් කේක් හදාගන්න තැටි. මේක non stick තැටියක්. අර පේනවා ඇති. මේක නම් ටිකක් නිලයි. මේකේ පොඩි එක මේ. හැබැයි මම වාල් පුංචි භාජනයක් තිබුණා. ඔයාලට පෙන්නන්න. මම කප් කේක් විශාල ප්‍රමාණය හදාගන්නකොට ඒ පුංචි භාජන පාවිච්චි කරනවා. මේ කප් කේක් වගේ මේ කප් කේක් තැටිය නැති වුණාට මෙන්න මේ වගේ පුංචි භාජන වල මේක ඕන තැනකින් වඩා මෙලදී ගන්න පුළුවන්. දාලා අපේ කප් කේක් හදා ගන්න පුළුවන්. මේක ඇතුළට මේ විදියට දාන්න පුළුවන් කප් කේක් වල. කිසි ප්‍රශ්නයක් නැහැ. අවන් එකේ තැටියට දාලා හදා ගන්න පුළුවන්. මේ වගේ පුංචි භාජන 12ක් ඔයාලට ගන්න පුළුවන් නම් කප් කේක් තැටියක් ගන්න නැති වුණා කියලා ගැටලුවක් නැහැ. ඊළඟට මම පෙන්නන්නම් ඔයාලට මේ කප් කේක් තැටියට කොළ ටික දාලා කප් කේක් හදා ගන්න ආකාරය. විශේෂයෙන්ම මේක පුරව ගන්නකොට හරියම කෙයාර්ෆුලි පුරව ගන්න ඕන. මෙන්න මේ විදිහට මේ ලොකු කප් කේක් කොළ අපි දා ගන්නවා. ඔයාලට කැමති නම් මේක එහා මෙහා යනවා නම් කප් කේක් එකේ මේ තැටිය මෙතන පොඩි බටර් පොඩ්ඩක් හරි මාගරි පොඩ්ඩක් හරි ගාලා මේක අලව ගන්න පුළුවන් මේ විදිහට. එහෙම නැත්නම් නිකන් තියලා ගන්න පුළුවන්. මම තා පුංචි එකක් දාලා පෙන්නන්නම් ඔයාලට. ටිකක් ප්‍රවේශමෙන් මේ කප් කේක් වල ගලවන්න. මේකේ හැඩය වෙනස් වෙනවා. මෙන්න මේ විදිහට. මම පෙන්නන්නම් ඔයාලට කප් කේක් ටික අපි පුරව ගන්න ආකාරය. දැන් මම අපේ කප් කේක් බැටර් එක මේ පේපර් ඇතුළට කරගන්න මේක තමයි පහසුම ක්‍රමය.
දැන් ඔයාගේ කප් කේක් එක මේ තැටිලු උඩින් ලස්සනට පිඹිලා ඉන්නවා. මේ කප් කේක් කොලේ ප්‍රමාණයටම අපි දා ගන්න ඕන. මේ කොලේ ගානට හදා ගන්න ඕන නම් ටිකක් අඩුවෙන් දා ගන්න ඕන. දැන් මේ ගානට දැම්මම මේ පේපර් එකෙන් උඩට පිඹිලා යනවා. මේක හරිම සීලෙන් කරගන්න ඕන. මම පොඩ්ඩක් ගෑවම මම ඒක දැන් මේක ඉවර කරලා පේපර් ටිෂු එකක් අරගෙන ඉඳලා දාන්න. මේ විදිහට අපි මේක සම්පූර්ණයෙන්ම පොරව ගන්න ඕනේ. කොළ 12. ඔයාලට පේන ඇති දැන් මම කප් කේක් පේපර් වලට කප් කේක් එක පුරව ගත්තා බැටර් එක. දැන් මගේ oven එක ප්‍රී හීට් වෙලා තින්නේ. මේක ඔයාලට oven එකේ විනාඩි 15ක් 20ක් වගේ ප්‍රමාණයකදී බේක් කරගන්න පුළුවන්. ටිකක් කල්පනාවෙන් oven එක දිහා බලන්න. කේක් ටික කර වෙන්න පුළුවන් ගොඩක් වෙලාවට. ඒක නිසා ප්‍රවේශමෙන් අපි බලමු මේක බේක් කරගත්තා. ඔයාලට දැන් පේනවා ඇති මේ බේක් කරගන්නපු අපේ බටර් කේක් ටික නැත්නම් බටර් කප් කේක් ටික අපි මේක දැන් මේකෙන් කප් කේක් තැටියෙන් අයින් කරලා නිවෙන්න තියාගන්න ඕන කූලින් රැක් එකක් උඩ. ඊට පස්සේ තමයි පැයක් විතර මේක කූල් වුණාට පස්සේ තමයි අපිට කනවා නම් කන්න පුළුවන්. නැත්නම් මේක අයිසිං කරනවා නම් පැය දෙකක් විතර මේක නිවෙන්න ඕන. මම ඔයාලට පෙන්නන්නම් මේන් එකක් ගලවන ආකාරය. මොනවද බලන්න පුළුවන්. ගොඩක් ලස්සනයි මේක. මම ඔයාලට පුංචි එකකුත් පෙන්නන්නම්. අපි හදපු ඉතින් අපි හදාගන්නපු පුංචි කප් කේක්. ඔයාලටත් පුළුවන් මේ විදියට ලස්සනට රසට කප් කේක් ටිකක් ගෙදර හදාගන්න. මම හදාගන්නපු බටර් කප් කේක් ටික දැන් ටිකක් නිවිලා මම ඔයාලට පෙන්නන්නම්. මේකෙන් එකක් කඩලා බලන්න. ඔයාලට පේන්නේ ස්පොන්ජ් ගතිය මේකේ. අතන මේක හරි රසයි. මම එකක් කාලා රස බැලුවා. හරිම රසයි. ඔයාලට පුළුවන් මේ වගේ රසවත් කේක් ටිකක් හදලා ඔයාගේ දරුවන්ට වගේ පවුලේ අයට සංග්‍රහ කරන්න. මේ වගේම රසවත් වීඩියෝ එකකින් අපි ආයෙ හමු වෙමු. ආයෙත්